පොඩි බඩගින්න ඔබටත් සද්දේ දානවා නම් ප්‍රතිකර්මෙන් මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. වර්තමානයේ පවතින තත්ත්වයන් පිළිබඳව සාකච්ඡා කිරීම සඳහා ජනාධිපති රනිල් වික්‍රමසිංහ විසින් ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රී කණ්ඩායම් රැස්වීමක් හෙට දින කැඳවා ඇති බවට තොරතුරු වාර්තා වනවා. හෙට පස්වරු පහට සියලුම ආණ්ඩු පක්ෂය නියෝජනය කරන මන්ත්‍රීවරුන්ට මෙම සාකච්ඡාව සඳහා සහභාගී වන ලෙසට දැනුම් දී ඇති බව සඳහන්. ජනාධිපති ලේකම් කාර්යාලයේදී පස්වරු පහට ආණ්ඩු පක්ෂ මන්ත්‍රී කණ්ඩායම් රැස්වීම ආරම්භ වීමට නියමිතයි. මේ අතර දේශීය ණය ප්‍රතිවහගත කිරීමේ ක්‍රියාවලිය සහ ඊට අදාළ ඉදිරි කටයුතු සම්බන්ධයෙන් සාකච්ඡා කිරීම මූලික කරගනිමින් විශේෂ කැබිනට් රැස්වීමක්ද හෙට දින කැඳවා ඇති බවට තොරතුරු වාර්තා වනවා. ජනාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන් හෙට දින කැබිනට් රැස්වීම පැවැත්වීමටයි නියමිතව ඇත්තේ. මේ අතර ජනාධිපති රනිල් වික්‍රමසිංහ ඊයේ දින ෆ්‍රාන්ස් 24 නාලිකාව සමග සාකච්ඡාවකට එක්ව තිබෙනවා. එහිදී ජනාධිපතිවරයා ප්‍රකාශ කර ඇත්තේ ලබන ජූලි මාස 1 සහ 2 එනම් සෙනසුරාදා සහ ඉරිදා දිනවල දේශීය ණය ප්‍රතිවහගත කිරීම සම්බන්ධයෙන් පාර්ලිමේන්තුව විවාදයේ පැවැත්වීමට සැලසුම් කර ඇති බවයි. මේ අතර 1988 අංක 30 දරන බැංකු පනත සංශෝධනය කිරීම සඳහා ව්‍යවස්ථා කෙටුම්පත් කරන ලෙසට නීති කෙටුම්පත් සම්පාදකට උපදෙස් ලබා දීම සඳහා ආර්ථික ස්ථායීකරණ හා ජාතික ප්‍රතිපත්ති අමාත්‍යවරයා වශයෙන් ජනාධිපති රනිල් වික්‍රමසිංහ ඉදිරිපත් කළ යෝජනාවට අමාත්‍ය මණ්ඩලය විසින් අනුමැතිය ලබා දී තිබෙනවා. තිරසර ආර්ථික වර්ධනයට සහාය වන ගතික සහ ඔරොත්තු දීමේ හැකියාවක් සහිත බැංකු අංශයක් පවත්වාගෙන යාමේ වැදගත්කම සැලකිල්ලට ගනිමින් 1988 අංක 30 දරන බැංකු පනත සංශෝධනය කිරීමට යෝජනා වී තිබුණා. ඒ අනුව හඳුනාගනු ලැබූ සංශෝධන ඇතුළත් කරගනිමිනුයි මෙය ඉදිරිපත් කර තිබෙන්නේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.